සේල් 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 කොතනද අපි එතන. හායි ගයිස්, ඔන්න ඉතින් මම ගියා සේල් එකකට. ඔයගොල්ලොත් ඇවිල්ලා බලන්න G Flock එකේ සහ ලූර් එකේ තමයි මේ සේල් තියෙන්නේ මේ දවස්වල. G Flock එකේ 30% discount, 50%, 70% discounts තියෙනවා ගොඩක් ඒවට. ඔන්න ඉතින් මං ඔය වීඩියෝ එකේ කියව කියව යනවා පාරේ ව්ලොග් එකක් කරන ගමන්. ගයිස්, බට් ඒක ඇහෙන්නේ නැහැ. ක්ලියර්ලි නැහැ ඒක. ඒක නිසා මම මේ රෙකෝඩ් කරන්නේ වෙනම. ඉතින් මං හති දදා දුව දුව යන්නේ G Flock එකේ සේල් එකට. ඔහොම යන ගමන් මං ඉතින් මගේ වීඩියෝ එකේ මගේ ලස්සන බල බල තමයි යන්නේ ගයිස්. ඔන්න දැන් ආව G Flock එකේ සේල් එකට. ඇතුළට ගියපු ගමන් තියෙන ටිකේ නම් ඩිස්කවුන්ට් නැහැ. ටිකක් ඇතුළට යනකොට සහ අප්ස්ටෙයාර් එකේ තමයි ඩිස්කවුන්ට්ස් දාලා තියෙන්නේ. 30%, 50%, 70% වගේ ගොඩාක් ඩිස්කවුන්ට්ස් තියෙනවා. හැබැයි ළමයි අපිට හරියන එකක් තිබ්බේ නෑ. මමයි මගේ යාළුවයි තමයි ගියේ. අපි දෙන්නටම හරියන ඒවා තිබ්බේ නැහැ. ඉතින් අපි ඔය විදියට තව ගන්න කෙනෙක්ට ඕන වෙයි කියලා හිතලා මම මේ වීඩියෝ එක දාන්නේ. ලස්සන ඒවා තිබ්බා, බට් අපිට සූටබල් වෙන ඒවා තිබ්බේ නැහැ. ඉතින් අපි ඔහොම බලලා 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 ලස්සන ඒවා තියෙනවා ඒවත් ෆිට් ඔනුත් කරලා බැලුවා. ඉතින් අපි දෙන්න තීරණය කළා ලුරේලි එකට යන්න. ඔන්න දැන් ලුරේලි එකට ගියා. ලුරේලි එකේ නම් තිබ්බා මට හරියන ලස්සන ෆ්‍රොක් එකක්. මේ ෆ්‍රොක් එක උනේ ළමයි 1500යි. ඇත්තටම වටිනවා, මටීරියල් එකත් හොඳයි. සිල්කි වගේ මටීරියල් එකක්. හරිම ලස්සනයි මට. මං හිතනවා මට ලස්සනයි කියලා. ඉතින් මේ වගේ තව ලස්සන ඒවා තිබ්බා. ඒකෙත් තියෙන 70% discount, 35% discount, long frocks තියෙනවා. එතකොට ළමයි මේක ක්‍රොප් ටොප් එක උනේ 2991 1794යි. ලස්සන ඔරෙන්ජ් කලර් එකක්. ඉතින් මං දැන් ඇඳලා ලස්සන බලනවා ළමයි. මං හිතනවා ලස්සන ඇති කියලා. මේ ෆ්‍රොක් එක උනේ 1200යි. So guys, ඔයගොල්ලොත් අදම ගිහිල්ලා බලන්න G Flock and Lorelli. Bye.